Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. අද දවසේ මම ඔබට එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කථනයේදී අප නිතරම යොදා ගන්නා ඊටාම සුවිශේෂී භාවිතයක් කියලා දෙන්නටයි මේ සූදානම් වන්නේ. ඒ තමයි not only but also. මේ ඊටාම සුවිශේෂී ප්‍රායෝගික භාවිතයක්. ඉතින් ඔබ හොඳින් අවබෝධ කරගෙන එදිනෙදා කථනයේදී භාවිත කරන්න කියලා මම ඔබට පළමුවෙන්ම යෝජනා කරනවා. හොඳයි, not only but also භාවිත කරන ආකාරය අපි උදාහරණ මගින් ඊටාම සරලව අවබෝධ කරගනිමු. අපි මෙන්න මෙහෙම අදහස් කියනවනේ සිංහලෙන්, මම තේ වලට විතරක් නෙවෙයි කෝපි වලටත් කැමති. ගෑනු ළමයි විතරක් නෙවෙයි පිරිමි ළමයිනුත් කැපිලා පේන්න කැමති. ප්‍රදීප්‍රංගන ගායකයෙක් විතරක් නෙවෙයි වෛද්‍යවරයෙකුත් වෙනවා. මෙන්න මේ ආකාරයට පළමු අදහසින් කියන දෙයට සමාන දෙයක් තවදුරටත් අවධාරණය කරලා අදහස් ප්‍රකාශ කිරීමේදී අපි not only but also භාවිත කරනවා. හොඳින් බලන්න, පළමුව කියපු දෙයට සමාන දෙයක් තරමක් අවධාරණය කරලා නේද කියන්නේ කියලා. මම තේ වලට විතරක් නෙවෙයි කෝපි වලටත් කැමති. කෝපි වලටත් කැමති. ගැහැණු ළමයි විතරක් නෙවෙයි පිරිමි ළමයිනුත් කැපිලා පේන්න කැමති. මෙන්න මේ ආකාරයට අදහස් ප්‍රකාශ කරනකොට අපි not only but also භාවිත කරනවා. අපි හොඳින් මේ භාවිත ඉගෙන ගමු. ප්‍රායෝගිකව එදිනෙදා භාවිත කරන්න අපි හොඳින් අවබෝධ කරගමු. මේ අපි ඊටාම සරලව පියවරෙන් පියවර ඉගෙන ගනිමු. හොඳින් බලන්න මෙන්න මේ වාක්‍ය දෙස. I like tea. මම තේ වලට කැමති. I like tea. මම තේ වලට කැමති. දෙවනි වාක්‍යයත් බලන්න. I like coffee too. මම කෝපි වලටත් කැමති. I like coffee too. මෙහිදී coffee කියන වචනයට අවසානයේට TOO භාවිත කරලා තියෙන්නේ කෝපි වලටත් කියන්න. I like coffee too. මම කෝපි වලටත් කැමති. ඔබට පේනවා වාක්‍ය දෙකේම I like කියලා තමයි වාක්‍ය ආරම්භ කරලා තියෙන්නේ. අන්න ඒ නිසා අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට අදහස ප්‍රකාශ කරන්න. මම තේ වලට විතරක් නෙවෙයි කෝපි වලටත් කැමති. කොහොමද not only but also දාලා මේ නිවැරදිව කියන්නේ? I like not only tea but also coffee. I like not only tea but also coffee. මම තේ වලට විතරක් නෙවෙයි කෝපි වලටත් කැමති. ඔය ආකාරයට ඔබට ඕන තරමක් වාක්‍ය කියන්න පුළුවන්නේ. මම බල්ලන්ට විතරක් නෙවෙයි පූසන්ටත් කැමති. කොහොමද වාක්‍ය කියන්නේ? I like not only dogs but also cats. I like not only dogs but also cats. මම කාර් වලට විතරක් නෙවෙයි වෑන් වලටත් කැමති. හරිම සරලයි ඔබ දන්නවා කියන ආකාරය. I like not only cars but also vans. I like not only cars but also vans. හොඳයි, අපි එතනින් එහාට තව අලුත් වාක්‍ය නිර්මාණය කරමු මෙන්න මේ ආකාරයට. ප්‍රදීප්‍රංගන ගායකයෙක් විතරක් නෙවෙයි වෛද්‍යවරයෙකුත් වෙනවා. කොහොමද මේ අපි not only but also භාවිත කරලා නිවැරදිව කියන්නේ? ප්‍රදීප්‍රංගන ගායකයෙක් කියලා කොහොමද කියන්නේ? ප්‍රදීප්‍රංගන is a singer. ප්‍රදීප්‍රංගන is a singer. ප්‍රදීප්‍රංගන ගායකයෙක්. අපි දැන් කොහොමද කියන්නේ? ප්‍රදීප්‍රංගන ගායකයෙක් විතරක් නෙවෙයි වෛද්‍යවරයෙකුත් වෙනවා. ප්‍රදීප්‍රංගන is not only a singer but also a doctor. ප්‍රදීප්‍රංගන is not only a singer but also a doctor. ඔය ආකාරයටම අපි කියමු මෙහෙම. මගේ අම්මා ගුරුවරියක් විතරක් නෙවෙයි හොඳ ගෘහණියක් වේ. කොහොමද මේ අදහස not only but also භාවිත කරලා කියන්නේ? ඔබ දන්නවා දැන් කියන ආකාරය. My mother is not only a teacher but also a good housewife. Housewife ගෘහණිය. A good housewife හොඳ ගෘහණියක්. හොඳයි, අපි තව වාක්‍යයකට යමු. ගැහැණු ළමයි විතරක් නෙවෙයි පිරිමි ළමයිනොත් කැපිලා පේන්න කැමති. මෙහිදී not only but also වාක්‍යයේ මුලට එනවා. ගැහැණු ළමයි විතරක් නෙවෙයි පිරිමි ළමයිනොත්. කොහොමද අපි ආරම්භ කරන්නේ? Not only girls but also boys.
හරිම සරලයි. ආරම්භ කරන ආකාරය ඔබට පැහැදිලි. Not only girls ගැහැණු ළමයි විතරක් නෙවෙයි. But also boys පිරිමි ළමයනුත්. දැන් අපිට පුළුවන් වාක්‍ය දික් කරන්න. Not only girls but also boys like to show off. Show off කියන්නේ කැපිලා පේනවා. Like to show off කැපිලා පේන්න කැමති. Not only girls but also boys like to show off. ගැහැණු ළමයි විතරක් නෙවෙයි පිරිමි ළමයිනොත් කැපිලා පේන්න කැමති. අපි තව මෙවැනිම වාක්‍යයක් ගමු. බල්ලෝ විතරක් නෙවෙයි පූසොත් මස් කනවා. බල්ලෝ විතරක් නෙවෙයි පූසොත් මස් කනවා. Not only dogs බල්ලෝ විතරක් නෙවෙයි පූසොත් but also cats මස් කනවා eat meat. හරිම සරලයි. Not only dogs but also cats eat meat. බල්ලෝ විතරක් නෙවෙයි පූසොත් මස් කනවා. හොඳයි අපි තවත් මෙන්න මේ ආකාරයට වාක්‍ය කීපයක් නිර්මාණය කරමු. මට මෝටර් බයික් එකක් විතරක් නෙවෙයි කාර් එකකුත් තියෙනවා. මට තියෙනවා. එහිදී අපි ආරම්භ කරන්නේ I have යනුවෙන්. ඕනම දෙයක් තියෙනවා කියනකොට ඉන්නවා කියනකොට අයිතිය ප්‍රකාශ කිරීමේදී අපි ගන්නෙ have නේ. I have a motorbike. මට මෝටර් බයික් එකක් තියෙනවා. මට මෝටර් බයික් එකක් විතරක් නෙවෙයි කාර් එකකුත් තියෙනවා. අපි කොහොමද තරමක් අවධාරණයෙන් ඒ ආකාරයට අදහස ප්‍රකාශ කරන්නේ? I have not only a motorbike but also a car. I have not only a motorbike but also a car. I have not only a motorbike but also a car. මට මෝටර් බයික් එකක් විතරක් නෙවෙයි කාර් එකකුත් තියෙනවා. හොඳයි ඒ වගේම තව වාක්‍යයකට යමු අපි. මට හින්දි ගීත විතරක් නෙවෙයි ඉංග්‍රීසි ගීතත් ගායනා කරන්න පුළුවන්. ගායනා කරනකොට අපි sing කියනවා. මට ගායනා කරන්න පුළුවන් I can sing. I can sing not only Hindi songs but also English songs. I can sing not only Hindi songs but also English songs. මට හින්දි ගීත විතරක් නෙවෙයි ඉංග්‍රීසි ගීතත් ගායනා කරන්න පුළුවන්. නිමල්ට විතරක් නෙවෙයි කමල්ටත් වේගයෙන් දුවන්න පුළුවන්. දැන් අපි ආරම්භ කරන්නේ not only but also වලින්. නිමල්ට විතරක් නෙවෙයි කමල්ටත්. Not only නිමල් but also කමල්. නිමල්ට විතරක් නෙවෙයි කමල්ටත්. Not only නිමල් but also Kamal can run fast. නිමල් විතරක් නෙවෙයි කමල්ටත් වේගයෙන් දුවන්න පුළුවන්. Not only නිමල් but also Kamal can run fast. මෙන්න මේ ආකාරයට ඔබ තව වාක්‍ය නිර්මාණය කරන්න ඕන. ඒ ආකාරයට නිර්මාණය කරලා මේ හොඳින් පුරුදු පුහුණු වෙලා එදිනෙදා කතනයේදී ඔබ භාවිත කරන්න ඕන. හොඳයි එහෙනම් අපි තවත් ප්‍රායෝගික වාක්‍ය රටාවකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.